ආයුබෝවන් ඔයාලට. ඔන්න අද මම ඔයාලට ගෙනාවේ විශේෂ කෑමක්. ඉතිරිබත් වලින් තමයි අපි මේක හදන්නේ. ඉතින් ඔයාලට උදේට කන්න, හවසට ඒ වෙලාවට ස්නැක් එකක් විදිහට ගන්න හරිම ලස්සන රසම රස කෑමක් තමයි මේක. ඉතින් ඔයාලට මේක හදන්න වැඩි වෙලාවක් යන්නේ නැහැ. විනාඩි 10කින් වගේ හදා ගන්න පුළුවන්. මේක අපි බත් වලින් හැදුවට බත් කියලා හිතන්නවත් බෑ. ඉතින් අපි දැන් බලමු කොහොමද හදන්නේ මොනවද ඕන කරන්නේ කියලා. ඕන කරන දේවල් වල ලිස්ට් එක ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ තියෙනවා. මම දැන් මෙතන අරගෙන තියෙනවා උයාගත්ත බත් කෝප් එකමාරක් විතර. ඒක දැන් අපි හොඳට මේ වගේ පොඩි කරන්න ඕන. මේක ඔයාලට පොඩි කරගන්න අමාරුයි නම් වතුර තේ හැන්දක් විතර දාන්න. තේ හැඳි භාගයක් තේ හැන්දත් අතර වගේ දාන්න. වැඩිපුර වතුර දැම්මොත් මේක ගොඩක් දියාරු වෙනවා. එතකොට අපිට මේ මිශ්‍රණය හදාගන්න අමාරුයි. ඒ නිසා ඔයාලා මේකට පුළුවන් තරම් අඩුවෙන් වතුර දාලා පුළුවන් තරම් හොඳට පොඩි කරගන්න ඕන. මම දැන් ඒකටම තම්බල පොඩි කරගත්ත අලගැටියකුත් එකතු කරගන්නවා. ඊළඟට ඒකටම එකතු කරනවා රටඩෝණු ගෙඩියක්, කැරට් ගෙඩි භාගයක්, අමු මිරිස් කරල් 3-4ක්, කරපිංච ඉත්තක්, බෝංචි කරල් 2ක්, තක්කාලි පොඩි ගෙඩියකින් භාගයක්, රස අනුව ලුණු, ගම්මිරිස් කුඩු තේ හැඳි භාගයක්, කෑලි මිරිස් තේ හැන්දක්, සූදුරු තේ හැඳි භාගයක්, කහ කුඩු තේ හැඳි 8න් එකක්, තෙල් තේ හැන්දක්. දැන් අපි ටික ඔක්කොම හොඳට පොඩි කර කර කවලම් කරන්න ඕන. මේ මිශ්‍රණය දැන් ඇලෙන මිශ්‍රණයක් තමයි තියෙන්නේ. ඒක නිසා මේක චුට්ටක් අපි ඩෝ එකක් වගේ හදාගන්න. ඒකට එකතු කරන්න ඕන පාන් පිටි. මම මෙතන අරගෙන තියෙනවා පාන් පිටි කෝප භාගයක්. මේ ඕන කරන පාන් පිටි ප්‍රමාණය අඩු වැඩි වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා අපි චුට්ට දාලා මේ වගේ ඩෝ එකක් වගේ අනා ගනිමු. ඔයාලා ගන්න බත්වල එළවලු වල අලවල තියෙන තෙතමනය අනුව තමයි ඕන කරන පාන් පිටි ප්‍රමාණය තීරණය වෙන්නේ. ඉතින් ඔයාලා පුළුවන් තරම් ඒවා වියලිව ගන්න. එතකොට ඕන කරන පාන් පිටි ප්‍රමාණය අඩු වෙනවා. මම දැන් මේ ඩෝ එක කොටස් දෙකකට බෙදා ගන්නවා. ඊළඟට මම මෙතන අරගෙන තියෙනවා බිත්තර දෙකක්. ඒ දෙක දැන් මම කෑලි 8කට කපා ගන්නවා. ඔන්න දැන් අපේ ඩෝ එකත් හරි බිත්තර ටිකත් හරි. අපි දැන් එක ඩෝ එකක් අරගෙන හොඳට පිටිහෙලා මේ වගේ තුනී කරගනිමු. මේක ඔයාලා හොඳටම පිටි ඉහළ තුනී කරන්න ඕන නැත්නම් ඇලෙන්න පුළුවන්. දැන් මේක පිටිහගත්ත පිඟානකට මාරු කරගන්න. ඊළඟට අපි ආයෙත් පිටිහලා දෙවෙනි ඩෝ එකත් මේ වගේ තුනී කරගනිමු. ඊළඟට බිත්තර ටික මෙන්න මේ හැඩයට තියාගන්න.
දැන් අපි අනිත් ඩෝ එක අරගෙන මේ වගේ උඩින් තියාගන්න. වටේ මැද මේ වගේ ලස්සනට සීල් කරන්න. ඊළඟට අපිට පුළුවන් මේක කොටස් 8කට කපා ගන්න. දැන් අපිට පුළුවන් එක එක කොටස අරගෙන හොඳට සීල් කරලා හැඩයත් ලස්සනට හදා ගන්න. දැන් අපිට පුළුවන් අපේ තෙල් එක හොඳටම රත් වෙනකොට මේව දාලා රන්වන් පාට වෙනතුරු බෙද ගන්න. මෙන්න මේ වගේ ලස්සන පාටට ආවම අපිට පුළුවන් තෙල් බේරලා එළියට ගන්න. මේ බලන්න මේක හරිම ක්‍රිස්පි. ඉතින් අපි දැන් බලමු එකක් කපලා කොහොමද ඇතුලේ තියෙන්නේ කියලා. මේකට වලට බිත්තර විතරක් නෙමෙයි චීස් දාන්නත් පුළුවන්. ඉතින් වටේ හරිම ක්‍රිස්පි ඇතුළ මෘදුවට තියෙන රසම රස කෑමක් තමයි මේක. බත් දාලා හදන නිසා ඔයාලට මේක උදේ කෑමට, රෑ කෑමට, දරුවන්ගේ ලන්ච් බොක්ස් එකට දාන්න පුළුවන්. ඒ වගේම බත් කවා ගන්න අමාරු දරුවන්ට රස්සට බත් කවන්න පුළුවන් ක්‍රමයක් තමයි මේක. මේ වීඩියෝ එක ගැන ඔයාලට ගැටළු යෝජනාවක් තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.